key content මෙන්න තියෙනවා key එක. මේ තියෙන්නේ ඒ router එකේ අදාළ password එක. සුබ දවසක් හැමෝටම. අද අපි බලන්න යන්නේ ඔයාගේ මැෂින් එකේ ඒවා කනෙක්ට් වෙච්ච routers වල password හොයාගන්නේ කොහොමද කියන එක තමයි. මුලින්ම ඔයා යන්න ඕනේ command line එකට. ඒක ගන්න පුළුවන් ඔයාට මේ search එකට ගිහිල්ලා ගන්න cmd කියලා. උතර මේකේ පෙන්නනවා command prompt කියලා. මේකේ පැත්තෙන් තියෙනවා run as administrator කියලා. අන්න ඒකට තමයි දෙන්න ඕන. මේක normal run කරොත් සමහරට මේ code වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද run as administrator කියන එක දෙන්න. එතකොට yes no කරන්න එකක් එනවා. yes කරන්න. දැන් ඔයාලට මේකේ coding ගන්න පුළුවන්. අපි බලමු කොහොමද වැඩේ කරන්න කියලා. මුලින්ම බලන්න පුළුවන් මේකෙන් connect කරලා තියෙන routers ටික මොනවද කියලා. ඒක බලන්න පුළුවන්. ගහන්න net sh wlan show profile ගහලා enter කරන්න. ඉබා දැනට පෙන්නනවා මේ මැෂින් එකේ කනෙක්ට් වෙලා තියෙන Wi-Fi routers වල නම් මේ පෙන්නන ඕනම එක ඔයාට මේකේ password එක බලා ගන්න පුළුවන්. අපි හිතමු ඔයාට පළවෙනි එකේ password එක හොයා ගන්න ඕනේ කියලා. Android AP කියන එක. අපි බලමු කොහොමද ඒකේ password එක බලන්න කියලා. අයවා ගන්න search space wlan space show profile space අර මෙච්චර මේ ටික කලින් ගහපු කොටසමයි දැන් අලුතෙන් ගහන්න ඔයාට මේකේ password එක බලා ගන්න ඕන router එකේ නම. මේ නම් වලින් අදාළ නම ගන්න. හිතමු පළවෙනි නම කියලා. ඒක ගහන්න ඕනේ ඩබල් කොලන් ඇතුලේ. පළවෙනි නම ගහලා බලමු. මම ගහුවේ පළවෙනි මේ පෙන්නන router එකේ නම තමයි මෙතනට දුන්නේ. නම ගහලා ඉවරලා ස්පේස් එකක් තියලා ආයි දෙන්න key equal clear. කලින් විදිහටමයි net sh wlan show profile අදාළ router එකේ නම ස්පේස් එකක් තිබ්බා key equal clear. ගහලා enter කරන්න. එතකොට බලන්න විස්තර ගොඩාක් ඇවිල්ලා ගියා වට පේනවා. මේ සම්පූර්ණ එන්නේ ඒ router එකට අදාළ විස්තර. මේකේවා ටික ටික පල්ලෙහාට බලාගෙන ගියොත් බලන්න පේනවා security key කියලා තියෙනවා. security key present කියන්නේ key එකක් තියෙනවා. ඊට යට එක බලන්න key content. මෙන්න තියෙනවා key එක. මේ තියෙන්නේ ඒ router එකේ අදාළ password එක. මේක තමයි Wi-Fi router එකේ ඒ අදාළ password එක. අපි ඔන්නම් මේකේ තව router එකක් අපිට test කරලා බලමු. අපි බලමු මේ අසංක කියන නමට එකට ගහන්න ආපහු අර කෝඩ් එකම
H W LAN show profile space එකක් තිබ්බා double colon ඇතුලේ ගහන්න වාට ඕන නම router එකේ නම ඊළඟ space එකක් තිබ්බා key equal clear බලන්න ඒකෙත් ඒ router එකට අදාළ විස්තර ගොඩාක් පෙන්නනවා ඒකේ යටට ගියාම බලන්න අර වගේම security key එකක් percent කියලා කියන key එකක් තියෙනවා keyට content එක වෙන්න තියෙනවා මේක තමයි අදාළ password එක මේ විදියට වාගේ machine එකේ පෙන්නන මේ ඕන router එක password එක ඔයාලට මේ විදියට බලන්න පුළුවන් හොඳයි එහෙනම් ඔයාලා try කරලා බලන්න ආයෙත් ඉක්මනටම මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා ෂෙයා එකක් දෙන්න.